ගලවනවද? ඔව් ඔව්. තව ටිකක් තියෙනවනේ ගලවමු නේද? ආ ටිකක් ගලවන්න තියෙනවා. ඔයා ගලවන්නට කොහෙනම් ටිකක් මං මුලක් ටිකක් කාලා එනකම්. තාත්තා මම ටිකක් ගලවන්න. තාත්තා මම රට කච්චි ටිකක් අරන් යනවා තම්බන්නේ. තම්බන්නකෝ මං වෙන්නම් තව ටික. අප්පා පුදුම සැරක් කවුනේ. අදත් අවසට වහින්න වෙන්නේ තාත්තේ අවුවේ මෙච්චර සැර. අවසට වහිනවා වයි සමාද. තාත්තේ රටකජු ටිකක් තැම්බුවා. කාලේ යනවද? තාත්තා යනවද තාත්තේ? ආයෙ යන්න ඕන අර ටික එකතු කරලා අර මඩුවටවත් දාලා ඉන්න මොකද? යන්න ඇවට වහිනවා. ඔව් නේද හවසට වහි.
මෙන්න තාත්තේ රට රජු කන්න. හොඳයි. මං තේ බොන්න මොනවා හරි හදාගෙන එන්නම් ආ තාත්තා. ආ. තාත්තා දැන් යනව නේද? ඔව් යනවා. මෙතන රට ගැටික හොඳයි නේද? ඔව් රට පාට රට රජු නේද තාත්තා? ඔව්. එනම් පුතේ මං ගිහින් රට ගැටික මේකට ගියා මඩුවට දාලා ඉන්නවා. තාත්තා මං තේ ටිකක් අරන් එන්නම්. ආ ආ.